මේ සැරේ අනුරාධපුරයට ඔයා යන්නේ ටිකක් ලොකු ටීම් එකක් එක්ක නම්. අද මේ ගේන නවා තැන ගැන විස්තරේ ආන්නේ කට්ටියෙන් නම් ගොඩාක්ම වැදගත් වෙයි. එවනම් මේ වැදගත් තැන ගැන ඔක්කොම විස්තරේ අද වීඩියෝ එකෙන් දැනගන්න channel එක subscribe කරලා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ගියක් වගේම ලස්සන්ට හදලා තියෙන මේ ස්ථානයේ නම තමයි අමල් රෙසිඩන්ස්. මේක තියෙන්නේ අනුරාධපුර නෝරව ගාවින්ම තියෙන සමගිපුර ප්‍රදේශයේ. මෙලගේ ලොකේෂන් එක Google Map එකේ තියෙන හින්දා කොහෙ ඉඳන් ආවත් මේ තැන හොයාගන්න ඔයාට පුළුවන්. ඒ වගේම මෙතන ඉඳන් රුවන්වැලි සෑයට වගේම ශ්‍රී මහා බෝධියටත් යන්න ගත වෙන්නේ විනාඩි 5ක් වගේ පොඩි වෙලාවක්. මේ තමයි අමල් රෙසිඩන්ස් එක එළියට පේන විදිහ. පේනවනේ කොච්චර ලස්සන නවාතැනක්ද කියලා. මේක ඇතුළට ගියාට පස්සේ විශාල ලිවින් ඒරියා එකක් මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. කටේටම හවසට එකතු වෙලා පොඩි චැට් එකක් දාන්නත් මේක නියමම තැනක්. මෑලගේ රූම්ස් වල ගියොත් මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. පේනවනේ හැම දෙයක්ම පිරිසිදුව පිළිවෙලට හදලා තියෙන විදිහ. ඒ වගේ මෙතන ඩයලොග් ටීවී පාසුකමුත් තියෙනවා. මේ තියෙන්නේ මෙයාලගේ වොස්ට්‍රෝම්ස්. ඉතින් මෙතන තියෙන හැම දෙයක්ම වගේ වොස්ට්‍රෝමුත් ඒ විදිහටම පිරිසුදුව මෙයාලා පවත්වාගෙන යනවා. ඒ වගේම අවශ්‍ය කට්ටියට මෙතන හොට් වෝටර් පහසුකම් පවා තියෙනවා. ඔයාලගේ පූජාවනවලට අවශ්‍ය වෙන කිරි ආහාර හදාගන්න වෙනම කිචන් එකක් මේකේ තියෙනවා. ඉතින් මේ නවාතැන බුක් කරන ඕනෑම කෙනෙකුට මේ කිචන් පහසුකම නොමිලේම ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ සම්පූර්ණ නවාතැන මේ අමල් රෙසිඩෙන්ස් එක වාගේ ලොකු ටීම් එකට වෙන් කර ගන්න පුළුවන්. මේ සම්පූර්ණ නවාතැනම රුපියල් 13,500ක් වගේ මුදලකට. හැබැයි ගෙදර ගොඩාක් ඉඩ තියෙන නිසා ටිකක් ලොකු ටීම් එකකට වුණත් මෙතන බොහොම පහසුවෙන් නවාතැන් ගන්න පුළුවන්. එහෙමනම් අනුරාධපුරේ යන්න කලින්ම මෙතෙන්ට කෝල් කරලා බුකින් එකක් දාගන්න. මම ඔයාට නම්බර්ස් දෙකක් දෙන්නම්. එක නම්බර් එකක් තමයි 0712 0848 43, අනිත් නම්බර් එක තමයි 0717 5969 6099. අනුරාධපුරේ තියෙන තවත් නවාතැන් ගැන දැනගන්න ෂොප් ලංකා channel එක දිගටම subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාගේ නවාතැනක් ගැන තියෙනවා නම් ඒ ගැනත් කියන්න ෂොප් ලංකා channel එක ඔයාට භාවිතා කරන්න පුළුවන්. කරන්න තියෙන්නේ මෙන්න මේ පේන WhatsApp නම්බරයට voice message එකක් හරි text message එකක් හරි දාන එක විතරයි. එහෙනම් අදට ගිහිල්ලා ඉන්නම්. ඔගල හැම දිනාටම සුබම සුබ සංචාරක සතියක් වේවා.